හැල්ල කොහොද ති යාලුවනි මදකිනට තියෙන්නේ 11 වීඩියෝ එක එන අපියන් වීඩියෝකට මේ වීඩියෝ අපිට තියෙන්නේ අයිට සීප නෙස්ටඩ් ෆෝඩ උප් එක යස් කරලා මෙන්න එක පින් කරන තියෙන සිම්පල් ඉරට අපිට තියෙන්නේ සීවර ඊටනම් කම්පයා කරන්න ඒ අපි අන්තිමට කර මුලින් කලක එකට විශල් ටිකෝඩ්ඩ මපන් කරගන්නවා අපි මුලින්ම වෙන්දවගේ ලයිබින් ගරුප් කරන්න stdio.h මේන් ෆංක්ෂන් එක තියාගන්නවා ඊට පස්සේ අපිට මේ තියෙන්නේ නෙස්ටඩ් ෆෝලු යස් කරන්න අපි වේරිබල් දෙයක් ගමු ටයි මහිතන අල නිස්ටඩ් ෆෝලුප් කියන මොකක්ද කියලා දන්න ඇති කියලා ෆෝලුප් එක ඇතුලේ තා ෆෝලුප් එක රන් වෙනවා අපි කලින් ඉතින් කරන්නේ ඉන්න මේක තමයි නෙස්ටඩ් ෆෝලුප් එකක් කියන්නේ අපි රන් වෙන්න කොච්චර කරන්න ඉන්න ඕනේ මේ යූසර් එකෙන් අහමු රෝ ගන්න කොච්චරද කියලා ප්‍රෝග්‍රෑම් එක ලස්සනයි printf enter the number of rows row number එක ඉන්නෝනේ integer අපි ගමු r නම් කියලා scan if දාගත්තා ඩිසිමල් එකක් යන්න ඕනේ කොහෙටද r නම් කියනට එතකොට වැඩි හරි i සමානයි බිඳුවයි i රන් වෙන්න ඕනේ r නම් වෙනකම් මොකද අපේ ලිමිට් එක විතරනේ පස් ඊළඟ ෆෝල් එක රන් වෙන්න ඕනේ එතකොට ජේ එක පාරට එකයි නන්න ඒ කියන්නේ අයිට වඩා ජේ කුඩයි කියන ජේරන්න එන්ඩෝන අයි වෙනකම් මේ පලවි අපි වෙලවි ගත්ත අයි බින්දු වෙලා ජේ බින්දුව එහුණොත් මේක පින්ටෙන්නෑ මොද විතන ඒහින් අප වෙතන සමාන කිරිබන්දාව වෙනකම් පින්ටන ගව් තම එකන රන්න අපි පෝග්‍රම මකිල්තව තේරෙනත්තා පල්ල කමෙන්ට දන්න මඟ වෙන වීඩියෝකින් ස්පීන් කරන්න අපි පින් කළ බලු මක පින්ට නාද කළ තරුව පින් කළ බලු අපි කරන්න කළ බලමු මට හිතු ෆෝලු එක ෆෝලුපයක් කියලා නිවලයින් දෙන්න හරිනේ රන්න දැන්න අපට තියෙන්නේ කොහොමද මෙන්න මේක නැහිදන්න එන්න තරුව වෙනුවට නම්බරක් එන තියෙන්නේ පලවිනි රෝහ පලනි රෝ එකේදී එකන පලෙන් නම්බරේ එක 2.3 කියන්නේ මෙන්න මේකනට අපිට නම්බර පින් කරගන්නඩුව කවදිකවෙන් අපි ගම වෙන වේරියබල්ල කවුන්් කරගම්ක
මෙතන රන් ඕනේ නෑනේ අපි ගමු උඩට link count පළවෙනි වෙලාවේදී count එකයි වෙන්න ඕනේ මෙන්න මෙතනදී අපි ගමු count සමානයි i කියලා i + 1 අපි පළවෙනි පේජ් දෙකයිනේ print කරන්න ඕනේ ඊට පස්සේ අපි මෙතන දාගමු decimal value එක print කරන්න ඕනේ count එක ඊපස්සේ දෙවෙනි වටේදී i සමානයි 2 print වෙනවා ඔව් දැන් හරියන්න ඕනේ අපි 10 කියලා දාගමු ඕකේ වැඩේ ගොඩ නැත්නම් 10ක් නැතර දියුණා 8ක් විතර දාගමු හරි නේද ඕකේ එහෙනම් මේ වැඩෙත් හරි ඕකේ අපිට ඊළඟට තියෙන අන්තිම ප්‍රෝග්‍රෑම් එක එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු see you